හෙලෝ අයිබෝන් ඔයගොල්ලෝ හැමෝටම එඩිසිලන් YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් එඩිසිලන් YouTube channel එකේ අපි අද ඔයාලට අරන් ආවේ අපේ තවත් අලුත් වීඩියෝ සීරීස් එකක පළවෙනි වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එක මේ විදිහට ඔයාලට ගේන්න මම බලාපොරොත්තු වුණේ ගොඩක් දෙනෙක් මගෙන් ඉල්ලලා තිබ්බා. එයාලා දැන් මේ දවස්වල නම් ගොඩක් දෙනෙක් කරන ශේෂ්ත්‍රයක් නැත්නම් ගොඩක් අය යන ශේෂ්ත්‍රයක් තමයි hospitality management. නැත්නම් hotel management tourism කියන සයිඩ් එකට ගොඩක් අය මේ දවස්වල යනවා. ඉතින් ඒක ඔයගොල්ලෝ after O level වෙන්න පුළුවන් after A levels වෙන්න පුළුවන් එහෙම නැත්නම් ගොඩක් අය ජොබ් එකක් කරන ගමන් වෙන්න පුළුවන් අන්න ඒ වගේ ගොඩක් අය මේ දැන් තියෙන ලොකු ප්‍රවණතාවය තමයි මේ වගේ hotel operations hotel management course වලට ගොඩක් අය යනවා. ඉතින් hotel management වල තියෙන ප්‍රධානම area එකක් තමයි ඔයගොල්ලෝ course එකක් කරද්දී professional cookery එහෙම නැත්නම් food and beverage ඔය වගේ side වල තමයි ගොඩක් අය මේ hotel course කරද්දී යන්නේ. ඉතින් food and beverage එහෙම නැත්නම් professional cookery වගේ subject එකක් ඒ වගේ area එකක් ඉගෙන ගද්දී ඔයාලට තියෙන අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න ඕනේ area එකක් තමයි මේ food safety කියන එක. food safety අපි එහෙම නැත්නම් food hygiene ඔය වගේ විදිහට මේක විවිධ නම් වලින් හඳුන්වනවා. ඉතින් ඔන්න ඔය food safety එහෙම නැත්නම් food hygiene ගැන වීඩියෝ සීරීස් එකක පළවෙනි වීඩියෝ එක තමයි අද මේ විදිහට මම ඔයාලට ගේන්නේ. මේකවල මේ වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක. ඉතින් මෙතන දැන් ඔයාලට වීඩියෝස් කිහිපයක් මම ඔයාලට මේ විදිහට ගෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් එහෙම නැත්නම් අපි අද පාඩම පටන් ගන්න කලින් මම ඔයාලට ආරාධනා කරනවා ඔයගොල්ලෝ තාමත් අපේ එඩිසිලන් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න ඒ වගේම අමතක කරන්න එපා bell icon එක click කරලා notification on කරගන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ සීරීස් එකේ වීඩියෝස් පමණක් නෙමෙයි අපි මේ වගේ දාන ගොඩාක් වීඩියෝස් දාපු ගමන් notification එකක් හරහා ඔයගොල්ලන්ට ඒ වීඩියෝස් ගැන දැනගන්න ඒ වීඩියෝස් බලන්න එන්න. එහෙනම් ඉතින් අපි ඔන්න කතාව එතනින් පැත්තකින් තියලා අපි පටන් ගමු අපේ අද පාඩම. ඉතින් අද මම ඔයාලට කරන්නේ මේ food safety procedures ගැන පොඩි introduction එකක් මෙතනින් මම පටන් ගන්නවා. මෙතනින් ඉදිරියට අපි එහෙනම් මේ වැඩි කරගෙන යමු. හොඳයි. ඉතින් food safety ගැන කතා කරද්දී අපි ඉස්සෙල්ලා පොඩි introduction එකක් ගන්න. ඉතින් food safety කියලා කියන්නේ it is an essential part of tourism and hospitality worker. ඔයගොල්ලෝ tourism industry එකේ නැත්නම් hospitality industry එකේ ඔයගොල්ලෝ worker කෙනෙක් විදිහට වැඩ කරනවා නම් ඔයාලට තියෙන අනිවාර්ය ඉතමත වැදගත් වෙච්චම area එකක් නැත්නම් වැදගත් වෙච්ච කොටසක් තමයි මේ food safety කියලා කියන්නේ. ඉතින් මේ ඩිසිප්ලින් එක තමයි ඔයගොල්ලෝ hygiene standards maintain කරනවද කියන එක ensure කරන්නේ. hygiene standards ගත්තාම ඔයගොල්ලෝ මොනවාද ඔයගොල්ලෝ කෑම හදන විදිය, ඔයාලගේ kitchen එක කොහොමද තියෙන්නේ, ඔයාලගේ පිරිසිදුකම, ඔයාලා අඳින ඇඳුම් මේ සියලුම දේවල් මේකට ඇතුළත් වෙනවා. ඉතින් ඔන්න ඔක තමයි food safety කියලා පොඩි introduction එකක් ගත්තොත් අපිට කතා කරන්න තියෙන්නේ. හොඳයි. එතකොට ඇයි මේ hygiene කියන එක අපිට වැදගත් වෙන්නේ? ඉතින් hygiene කියන එක වැදගත් වෙන්නේ කියන එක ගැන කතා කරොත් එහෙම අපි හොඳ hygiene එහෙම නැත්නම් අපි හොඳ සෞඛ්‍ය ආරක්ෂිතව අපි ආහාර පිළියෙල කරනවා නම් අපි සෞඛ්‍ය ආරක්ෂිතව මේ ආහාර පිළියෙල කරන අපි උනත් සිටිනවා නම් අපි kitchen එක පවත්වා ගන්නවා නම් අපිට පුළුවන් මොකද්ද it can prevent the outbreak of and the spread of foodborne diseases. Also, it helps to maintain a clean physical appearance of the establishment. අපේ establishment එක අපි වැඩ කරන hotel එක වෙන්න පුළුවන්, අපි වැඩ කරන මොකක් කර restaurant එකක් වෙන්න පුළුවන්, අපි වැඩ කරන ඕනම තැනක අපේ මේ අපි හොඳට hygiene එකක් තියාගන්න ඕන මොකද්ද මේකට අපිට පුළුවන් it can maintain a clean physical appearance of the establishment. And it is also legal requirement. මේක නීතිමය අවශ්‍යතාවයක්. අපි hotel එකක් අපි run කරනවා නම් අපි hotel එකක වැඩ කරනවා නම් hotel එක පවත්වාගෙන යනවා නම් restaurant එකක් තියාගෙන යනවා නම් ඒකේ තියෙන hygiene එක පවත්වා ගැනීම කියන්නේ අපේ තියෙන legal requirement එකක නීතිමය අවශ්‍යතාවයක්. ඒ වගේම තමයි අපි හොඳ hygiene එකක් තියෙනවා නම් අපි process එක streamline කරනවා. කියන හොඳ විදිහට අපිට මේක හොඳ ගලා යෑමකින් අපේ process එක අපිට පවත්වාගෙන යන්න පුළුවන්. ඒ වගේම තමයි හොඳ hygiene එකක් තියෙනවා කියලානේ අනවශ්‍ය wastages අපතේ යෑම අපිට වළක්වා ගන්නට පුළුවන්. ඉතින් ඇයි personal hygiene කියන එක අපිට වැදගත් වෙන්නේ? What is the importance of personal hygiene? ඉතින් මෙතන කතා කරොත් එහෙනම් මෙතන හේතුන් හතරක් තියෙන personal hygiene කියන එක වැදගත් වෙන්නේ ඇයි කියන එක සම්බන්ධව there are four reasons. First one is to prevent contamination. To prevent food contamination. ආහාර contaminate වෙනවා ඒක අපිට වළක්වා ගන්න පුළුවන්. ඊට පස්සේ maintain a high standard of personal hygiene and cleanliness. අපිට හොඳ personal hygiene and cleanliness එක හොඳ standard එකකින් අපිට පවත්වා ගන්න පුළුවන්. ඊට පස්සේ තුන්වෙනි එක තමයි even healthy people carry food poisoning bacteria in their bodies by touching parts of your body such as nose, mouth, hair or clothes. You can spread bacteria from your hands to the food. ඉතින් අපි කොච්චර සෞඛ්‍යමත්
පුද්ගලයෙක් වුණත් අපි කොච්චර healthy person කෙනෙක් වුණත් අපේ අතිනුත් මේ food poisoning bacterias transmit වෙන්න පුළුවන්. මේ food poisoning bacterias අපේ අතින් වුණත් එක එක තැන් වලට යන්නට පුළුවන්. ඉතින් අන්නේ ඒකට තමයි අපි හොඳ personal hygiene එකක් අපි තියාගන්න ඕනේ. අපි කොච්චර පිරිසිදුනත් අපි වැඩ කරද්දී අපේ නහය කසනකොට, අපේ මූණ අල්ලනකොට, අපේ ඇඳුම් අල්ලනකොට ඊවැය තියෙන bacterias අපි නැවතත් ආහාර අල්ලනකොට ඒවට ගමන් කරන්නට පුළුවන්. ඉතින් හතරවෙනි හේතුව තියෙනවා ඊගාට customers lack to see food handling staff who take hygiene seriously and practice safe food handling. ඉතින් හොටෙල් එකකට එන ගෙස්ලා නැත්නම් කෑම කන්න අපේ රෙස්ටුරන්ට් එකට එන ඕනම කෙනෙක් ඒගොල්ලෝ දකින්නට කැමති මේ ෆුඩ් හැන්ඩල් කරන මේ ආහාරات එක්ක වැඩ කරන ස්ටාෆ් එක හොඳ ක්ලීන් විදිහට ඒගොල්ලෝ හොඳ හයිජීන් විදිහට වැඩ කරනවා නම් එයාලා එහෙම දකින්නට කැමතියි. ඊගොඩ අපි තවදුරටත් කතා කරොත් එimhe ඇයි මේ හයිජීන් එක වැදගත් වෙන්නේ කියන එක. The customers see the business establishment. මේ කස්ටමර්ස්ලා අපේ එස්ටැබ්ලිෂ්මන්ට් එක බිස්නස් එස්ටැබ්ලිෂ්මන්ට් එක දකින්නේ අපි තුලින්. අපේ පර්සනල් හයිජීන් එක ඒ තුලින් තමයි උන් එස්ටැබ්ලිෂ්මන්ට් එක දකින්නේ. ඉතින් ඒකින්ද ඒක වැදගත්. If customers seen a clean and tidy place when enter assume the entire place is clean and hygienic. සමහරක් වෙලාවට කස්ටමර් කෙනෙක් අපේ රෙස්ටුරන්ට් එකට හොටෙල් එකේ රෙස්ටුරන්ට් එකට එන්ටර් වෙද්දී එයා දකින්නේ අපේ ඒ රෙස්ටුරන්ට් එක විතරයි. එයා කිචන් එක දකින්නේ නැහැ. නමුත් අපේ රෙස්ටුරන්ට් එක ඉතාමත්ම පිරිසිදුව. එයා ඇතුල් වෙන තැන ඉඳන් ඉතාමත්ම පිරිසිදුද නම් එයා හිතනවා ඔව් මේ මුළු හොටෙල් එකකම මේ මුළු රෙස්ටුරන්ට් එක මේකේ කිචන් එක මේකේ තියෙන අනිත් හැම දෙයක්ම හොඳ පිරිසිදුයි. මේකේ හැම දෙයක්ම හොඳ හයිජීනික් විදිහට මෙයාලා තියාගන්නවා කියලා එයාලට දැනෙනවා. Feel that the place is safe to enter. ඒ වගේම තමයි හිතනවා ඉතින් මේ place එකට ගියයි කියලා මට කරදරයක් වෙන්නේ නැහැ. මට ආහාර විෂවීමක් වෙන්නේ නැහැයි කියලා හිතනවා. ඊට පස්සේ important as a business point of view මේක අපිට hygiene කියන එක business point එකකින්. ඒක business point of view එකකිනුත් අපිට මේක business view එකකින් බැලුවොත් එමේ මේකත් අපිට ඒ අතනුත් මේක ඉතාමත්ම වැදගත් වෙනවා. Also business can afford to employees to earn money. ඉතින් employees ලට අපිට මොනවද අපේ hotel එකට හොඳ income එකක් generate කරගන්න පුළුවන් අපි හොඳ hygiene විදිහට වැඩ කරනවා නම්. And also hotels restaurants make more money and profits. Easy to spend on අපිට ඉතින් මේ වගේ හොඳ hygiene එකක් තියාගන්න නම් අපිට මොනවද අපේ ingredient cost එක අපිට manage කරගන්න පුළුවන්. Staff wages and salaries අපිට මවට්ටා ගන්න පුළුවන්. Other costs such as එක එක දේවල් මොනවද overheads ඒ කියන්නේ electricity, water, gas, insurance ඒ වගේ ගොඩක් දේවල් අපිට පවත්වා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි expenses ගත්තොත් එහෙම salaries, අපේ depreciation and delivery charges ඒ වගේ හැම දෙයක්ම අපිට cover කරගන්න පුළුවන්. හොඳ අපි hygiene එකක් පවත්වාගෙන යනවා. ඉතින් අන්න ඒකින්ද අපිට hygiene කියන දේ හොටෙල් එකකට වැදගත් වෙනවා. ඊට පස්සේ තවදුරටත් අපි කතා කරොත් එහෙම importance of hygiene. තවදුරටත් අපි ගැන කතා කරොත් අපිට අපේ wastages අඩු කරගන්න පුළුවන්. මේ wastages අඩු කරගන්නවා කියලා කියන්නේ example එකක් විදිහට ගත්තොත් correct storage ensure the long shelf life for food and less discard. ඉතින් අපිට wastages මේ long shelf life එක ඊට පස්සේ ආහාර අපතේ යෑම ඔන්න ඔය වගේ හැම දෙයක්ම අපිට පවත්වා ගන්න පුළුවන් අපතේ යෑම නවත් අඩු කරගන්න පුළුවන් හොඳ shelf life එකක් තියාගන්න පුළුවන් අපි අපේ foods අපි හරියට hygiene විදිහට අපි hygiene practices අපි පාවිච්චි කරනවා. It is also a legal requirement. අපිට මේක නීතිමය අවශ්‍යතාවයක් මේක නීතිමය රික්වයර්මන්ට් එකක්. ඉතින් ඒකෙන්ද අපිට මොනවාද අපිට අවොයිඩ් කරන්න පුළුවන් මොනවා පේ කරන එකද compensations, fines, temporary or permanent close downs of the business. ඉතින් අපිට business එක වහලා දාන්න වෙන්න පුළුවන් සමහරවිට අපිට hygiene practice වල මොකක් issue එකක් ආවොත් අපිට compensations වන්දි ගෙවන්න වෙන්න පුළුවන්. අපිට බදු ගෙවන්න සමහරක් වෙලාවට බදු නෙමෙයි දඬ ගෙවන්න වෙන්න පුළුවන්. ඊට පස්සේ සමහරවිට తాවකාලික හෝ දීර්ඝ කාලීනව අපිට ව්‍යාපාරේ වහලා දාන්න වෙන්න පුළුවන් මොකක් හරි මේක ඉෂුව එකක් ආවොත්. නමුත් අපි හොඳ hygiene එකක් තියාගෙන යනවා නම් අපිට ඒ පිළිබඳ ගැටලුන් අපිට අවම කරගන්න පුළුවන්. A critical of aspect of workplace hygiene. ඉතින් මේ workplace hygiene එක තාමත් වැදගත් දෙයක් තමයි මේ hygiene කියලා කියන්නේ. And may not direct involvement with food handling. ඉතින් සමහරක් වෙලාවට මේක මේ hygiene කියලා කිව්වහම food handling මේ ආහාර අල්ලන්නම ඕනේ නැහැ. ආහාර අල්ලන තැනින් විතරක් නෙමෙයි අනිත් හැම දෙයකටම මේ hygiene කියන එක සම්බන්ධයි. And but indirectly affect for food hygiene. ඉතින් මේක directly මේ impact උ නැති වුණාට directly involvement එකක් නැති වුණාට මේක indirectly food hygiene එකට බලපාන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම housekeeping department doesn't follow the correct procedure of handling dirty soil linen and one person's body fluids and bacteria can transmit to food preparation area. ඉතින් housekeeping department එක හරිය විදිහට මේ dirty වෙච්ච නැත්නම් soil වෙච්ච linen මේ රෙදි හරියට ඒගොල්ලෝ
ඒවා හරියට කරන්නේ නැත්නම් ඒ හරි procedures use කරන්නේ නැත්නම් ඒගොල්ලන්ගේ තියෙන මොනවද body fluids and bacteria ඒ වගේ දේවල් මේ food preparation area එකකට යන්න පුළුවන්. ඉතින් අන්න ඒකින්ද මේ hygiene කියන එක සමස්ත හොටෙල් එකටම නැත්නම් සමස්ත රෙස්ටුරන්ට් එකට හැමෝටම මේක එක විදියට බලපානවා. ඉතින් මෙතන අපිට පොඩි ෆොටෝ එකක් දාලා දෙන්න. දැන් අපි මෙතන කියවනේ housekeeping department එක ගැන. ඉතින් අන්න ඒකින්ද housekeeping department එකේ ඉතින් ප්‍රධාන එක තමයි linen room කියන එක. linen room කියලා කියන්නේ හොටෙල් එක linen room එකේ තමයි ඇඳුම් රෙදි වර්ග ඒ හැම දෙයක්ම ස්ටොක්ස් තියාගන්නේ. ඊට පස්සේ ඒවා ස්ටොක්ස් විතරක් නෙමෙයි. දැන් හොදපු රෙදි ටික නැවතත් ගෙනල්ලා එතන ගබඩ අපි ආයි රූම්ස් වලට ගෙනියන්න කලින් අපි ලිනන් රූම් එකේ තමයි තියන්නේ. ඊට පස්සේ එතන තමයි අපි මේ යුනිෆෝම් ටික තියාගන්නේ. ලිනන් රූම් එකෙන් තමයි යුනිෆෝම් දෙන්න පිටට. ඉතින් මොකක් හරි ඇඳුමක හරි මොකක් හරි මොනවා හරි වෙලා තිබ්බොත් එහෙම ඒක යුනිෆෝම් එක තමයි චෙෆ්ගේ ඇඳුමක්. කිචන් එකේ වැඩ කරන චෙෆ් කෙනෙක්ගේ ඇඳුමකට මොන හරි බැක්ටීරියා එකක් හරි මොනවා හරි ගිහිල්ලා තියෙන්න පුළුවන්. තියෙන මොකක් හරි මෑල් ප්‍රොසීඩියර් එකක් හින්දා. ඉතින් අන්න එතකොට ඒක කෙලින්ම කිචන් එකට එන්න පුළුවන්. ඉතින් මෙතන දාලා තියෙනවා අපිට ලිනන් රූම් එකේ ඉන්න ස්ටාෆ් එකේ පොඩි ඒගොල්ලන්ගේ රෝල්ස් ටික අපි ගත්තොත් එහෙම ඉන්න සුපර්වයිසර් එයා තමයි he's the person who monitors the process in linen room. linen room එක සම්පූර්ණ process එක සුපර්වයිස් කරන්නේ මේ supervisor linen room supervisor. Then we have the laundry attendant කියලා he's the person who is capable of the responsible for washing, drying and folding cloth and linen. Then after linen attendant ඉන්නවා to issue linen එයා තමයි linen issue කරන්නේ. And also we have the seamstress ironing and stitching the linen. එයා තමයි මේ ඇඳුම් අයන් කරන්නේ. එයා තමයි මේ seamstress තමයි මේ ඇඳුම් අයන් කරන්නේ. එයා තමයි uniform attendant ඉන්නවා. එයා තමයි staff uniforms බලාගන්නේ. Is the person or she is the person who is taking care of the uniforms. ඉතින් ඔන්න ඔය ටික තමයි අද අපේ මේ ඉන්ට්‍රොඩක්ෂන් එකේ අන්තර්ගත වෙන්නේ. ඉතින් තව මම අපේ මේ ඉන්ට්‍රොඩක්ෂන් එක ඉක්මනට මම කරපු හින්දා ඔයාලට මම තව ප්‍රසන්ටේෂන් එක නම් අපි ඊළඟ කොටසත් මේත් එක්කම කරමු. right. ඉතින් මේ ප්‍රසන්ටේෂන් එක මේ පාඩමෙත් අපි කතා කරන්නේ පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් තමයි කතා කරන්නේ. This is also an introduction about the food safety and also we call it as HACCP. HACCP කියලා කියන්නේ it is a standard certification that we obtain. අපි මේ use කරන standard certification එකක් තමයි HACCP. එහෙනම් මේකට අපි HACCP කියලා කියනවා. and food safety. ඉතින් HACCP කියන්නේ මොකක්ද කියන එක අපි ඉදිරියට ඉගෙන ගමු. බලමු මොනවද මේ කතා කරන්නේ කියලා. හරි. මෙතන කියනවා මොකද්ද kitchen safety කියලා කියන්නේ. What is meant by kitchen safety? So it is the process of ensuring accident-free environment during the food preparation and cooking. So kitchen safety කියලා කියන්නේ අපි මොකද්ද? Ensure accident-free environment. Accidents අනතුරු නොවන environment එකක් create කරනවා in which time during food preparation and cooking. ආහාර පිළියෙල කරන ආහාර පිසින අවස්ථාවේදී කිසිදු බාධාවක් එහෙම නැත්නම් කිසිදු හානියක් නොවන පරිසරයක් අපි සෑදීම තමයි මේ kitchen safety කියලා කියන්නේ. And also it enhance health, hygiene and well-being of employees, employers and consumers. ඉතින් මේක තමයි මොකද? It enhance health, hygiene and the well-being of employees, employers and consumers. ඉතින් මේකෙදි මොකද? අපේ health එක, අපේ hygiene එක, අපේ well-being එක කාගේද? employees ලගේ employers ලගේ සහ consumers ලගේ කියන ඔය කණ්ඩායම් තුනේම හොඳ hygiene එකක් සහ well-being එකක් අපේ health ඒ දේවල් enhance කරනවා. ඊට පස්සේ දැන් මම කිව්වනේ මෙතන මොනවාද අයිති වෙන ප්‍රධාන පාර්ශ්වයන්තුමක් කියන employees ලා ඉන්නවා employers ලා කියන්නේ employees ලා කියන්නේ සේවාදායකයෝ. එන්න වැඩ කරන කට්ටිය. අපි ගිහිල්ලා ඉන්ඩස්ට්‍රි එකේ වැඩ කරද්දී හොටෙල් එකේ වැඩ කරනවා නම් අපි තමයි employees ලා වෙන්නේ. ඊට පස්සේ employers ලා අපිට සේවා යෝජකයින්. ඒ කියන්නේ හොටෙල් එකේ හිමිකාරීත්වය කරන කට්ටිය. ඒගොල්ලන් තමයි අපි employer කියලා කියන්නේ. and consumers ලා කියන්නේ අපි හදන කෑම පරිභෝජනය කරන්න. ඔවුන්ට කියන අපි consumers ලා කියලා. ඉතින් ඔන්න kitchen safety එකේ මේ තුන්ගොල්ලම අන්තර්ගත වෙනවා අපි kitchen safety ගැන කතා කරද්දී. කවුද? employee, consumer and the employer. ඔය හැමෝම මේකට අන්තර්ගත වෙනවා kitchen safety කියන කතා කරද්දී. හරි. ඊට පස්සේ මොකද්ද අපිට මේ benefits of accident free environment accident free environment එකකින් අපිට දෙන benefit එක මොකක්ද? accident free environment එකකින් අපිට දෙන benefit එක මොකක්ද? So there are several benefits. ඉතින් මෙතන කිහිපයක් දක්වලා දෙන්නේ මීට වඩා ගොඩාක් benefits ඉන්න අපිට ලියන්න පුළුවන්. ඉතින් කිහිපයක් තමයි ability to maintain good health. අපි accident free environment එකක් තියෙනවා නම් අපිට ability to maintain a good health, right? Then we can
reporting to work daily අපිට හැමදාම වැඩට එන්න පුළුවන්. කිසි කරදරයක් වෙන්නේ නැහැ. Then receiving total salary and wages without deduction. කිසිම deduction එකක් නැතුව අපේ total salaries and wages අපිට receive කරන්න පුළුවන්. And also more learning opportunities and experience. It enables more learnings and also the experiences we gain. Then after timely promotions and increments, අපිට promotions and increments හම්බ වෙනවා. Then also better employment opportunities. We have better employment opportunities. It was a happiness and motivation. Happiness and motivation. Then after we have healthy interpersonal relationship. Healthy interpersonal relationship. Then after we have better recognition. Finally, being supportive. Then accident can occur in food production area. අපිට මොනවාද accidents ඇති වෙන්න පුළුවන් food production area එකක අපිට ඇති වෙන්න accidents තියෙනවා. මොනවාද බලන්න cuts ඇති වෙන්න පුළුවන්. අපිට කැපෙන්න පුළුවන් මොනවා. ඊට පස්සේ burns මොනවා හරි අපිට burn වෙන්න පුළුවන්. වතුර වැටිලා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් රස්නේ මොකක් හරි දෙයකට ගෑවිලා වෙන්න පුළුවන්. ගින්දරට අවිලා වෙන්න පුළුවන්. burns ඇති වෙන්න පුළුවන්. slips oil වැටිලා තියෙන floor එකක එහෙම නැත්නම් තෙත සහිත floor එක අපි දන්නේ නැතුව අපි ගියොත් එහෙම අපිව slip වෙන්න පුළුවන්. ලිස්සන්න පුළුවන්. then after trips flips and trips හරිද මෙයාගේ ලිස්සන්න පුළුවන් මෙයාගේ වැටෙන්න පුළුවන් හරි බලන්න දැන් මෙයා මේ ලිස්සද්දි මොකද වෙන්නේ මේ අත වැටෙන උණු වතුර එකකට නැත්නම් මෙතන තියෙන්නේ මොකද මේ ඩීප් ෆ්‍රයි එකක් වගේ වෙන්නේ අන්න ඒ වගේකට අපි දන්නේ නැතුව අපි වැටෙනවා right flips and trips then fires can occur ඉන්දර ඇති වෙන්න පුළුවන් right maybe fires can occur right then explain hygiene in kitchen මොකද මේ kitchen hygiene කියලා කියන්නේ so kitchen hygiene practices and procedures used to keep a kitchen clean and free from harmful bacteria. And it also includes maintaining a clean and sanitary workspace using proper cleaning and sanitizing techniques and following safe food handling practices. මොකද්ද මේ hygiene කියලා කියන්නේ? අපේ මොකද kitchen එකේ තියෙන practices and procedures which are help to or which used to keep a kitchen clean and free from harmful bacteria. ඔක තමයි අපි kitchen hygiene කියලා කියන්නේ. This also includes what? Maintaining a clean and sanitary workspace. Using what? Using proper cleaning and sanitizing techniques and following safe food handling practices. Right? ඉතින් ඔන්න ඔක තමයි අපි kitchen hygiene කියලා කියන්නේ. Right? බලන්න kitchen hygiene එක ගද්දී අපි මෙතන දැක්වලා තියෙනවා හොඳ hygiene වැඩ කරන එක්කෙනෙක්ගේ තියෙන දේවල් මොනවද? එයා පාවිච්චි කරන්න ඕන දේවල් මොනවද? clean uniform එකක් තියෙන්න ඕනේ. uniform එක clean වෙන්න ඕනේ. full apron එකක් kitchen එකේ වැඩ කරද්දී full half apron නෙමෙයි full apron එකක් තියෙනවා. ඊට පස්සේ මොනවද? මට disposable gloves තියෙන්න ඕනේ. එක දිගට හැමදාම එකම gloves එක දාගෙන වැඩ කරන්නේ නැහැ. disposable gloves තියෙනවා. ඊට පස්සේ මොනවද? proper shoes kitchen shoes තියෙන්න ඕනේ. අපි නිකන් අර ලිස්සන office වලට දාන සපත්තු දාගෙන kitchen එකට යන්නේ නැහැ ලිස්සනවා ඒවා. හොඳ rubber grip එකක් rubber අඩියක් තියෙන හොඳ rubber අඩියක් තියෙන rubber foot එකක් තියෙන හොඳ සපත්තු දාන්නේ අපි. ඒ rubber එකට ඒක හොඳ grip එකක් තියෙන. ලිස්සන්නේ නැහැ. right? උණු වතුර මොනවා හරි කකුලට වැටුනොත් එහෙනම් මේක ආරක්ෂා වෙන්න පුළුවන් විදිහට තියෙනවා. right? ඒ ඔන්න ඔය විදිහට තමයි අපි මේ kitchen hygiene එක ගැන කතා කරද්දී සාමාන්‍යයෙන් kitchen personals ලාගේ තියෙන්න ඕන දේවල් මේ. right? ඊට පස්සේ අපි ගැන ආයෙත් කතා කරමු safety features in chef uniform. මොනවාද? chef uniform එකේ තියෙන safety features. පළවෙනි තමයි talk. talk කියලා කියන්නේ මෙන්න මේ hat එක. හරිද? 100 folds initially signed status. Today worn for protective purposes. එතන මේක මේ protective දැන් මේ කොණ්ඩේ වැටෙන්න පුළුවන් මේකේ. ඊට මේ උඩ open. දාඩිය දාන්නේ නැහැ. උඩ වාතාශ්‍රයක් ලැබෙන්න තමයි කොණ්ඩේ ටික නැත්තම් කොණ්ඩේ ටිකක් ගිහිල්ලා දාඩියක් දාලා ඔක්කොම වෙනවා. ඉතින් ඒක තමයි මෙන්න මේ talk එකක් දාන්නේ මේකට. right chef hat එක කියලා කියන සමහරට මේකට talk කියලා තමයි හරි වචන. ඊට පස්සේ coat එක. chef coat එක. බලන්න double breasted to cover up spills and heavy cotton to insulate from heat. මේ ඇඳුම මහලා දෙන්නේ මොකද double breast. ඒ කියන්නේ අර එකක් පිට එකක් නෙමෙයි රෙද්ද අපි දාගන්නේ. ඉතින් ওই double breast කිව්වහම අපිට ලොකු heat එකකින් ලොකු උණුසුමක් එකපාරට ඇඟට දැනෙන එක කඩු කරනවා. right and also we have the apron. අපේ apron එකක් applied protection from spills and hazards. දැන් මේ uniform එක ඇඳලා වැඩ විතරක් මත uniform එකට එක එක දේවල් ඉසික් වෙන්න පුළුවන්. ඒවට අපිට දෙන apron එක. right and also pants. හොඳ කලිසමක් තියෙනවා. Loose and check pattern pants distract from spills and allow movement in the kitchen. අපිට නිකන් තද වෙච්ච හිර වෙච්ච ඇඳුමක් ඇඳගෙන හිර වෙච්ච කලිසමක් ඇඳගෙන kitchen එකේ වැඩ කරන්න බෑ. නැමිච්ච එක නැමෙන්නත් අමාරුයි. හොඳට බර දාලා නැම්මොත් එහෙම කලිසම දෙකට පැලෙනවා. right then after we have the shoes.
හොඳ shoes තියෙනවා. spill resistant black leather shoes prevent falls. හොඳ leather හොඳ rubber grip එකක් තියෙන shoes තමයි අපි පාවිච්චි කරන්න ඕනේ. right. what is farm to plate concept? දැන් අපි මේ කතා කරනවානේ දැන් farm to දැන් අපි kitchen safety ගැන කතා කරන්නේ ඊගාව එක තමයි farm to plate concept කියන එක. දැන් farm to plate concept කියලා කියන ආහාර නිපදවන තැන. ඒ කියන්නේ ඒක farm එක කියලා කියන්නේ ගොවිපළ වෙන්න පුළුවන්, කුකුල් සත්ත්ව ගොවිපළක් වෙන්න පුළුවන්. ඕනම තැනකින් අපි කියන එකට farm එක කියන. farm to plate කියලා කියන්නේ ආහාර final customer. මේ food final customer ගාවට යන තැන තමයි plate එක කියන්නේ. ඉතින් මේ farm එකේ ඉඳන් plate එක වෙනකන් hygiene procedures hygiene practices use කරන්න ඕනේ practice කරන්න ඕනේ. ඒක තමයි එතනින් කියන්නේ. අපි බලමු what is meant by food hygiene. අපි ඉස්සෙල්ලාම කතා කරා kitchen hygiene. Now we are talking about the food hygiene. So the food hygiene is typically can be referred to as a collection of practices and guidelines to keep your operations clean and under healthy conditions. Right? මොකද this is a collection practices and guidelines. මේක එක collection එකක් practices and guidelines for what? To keep your operations clean and under healthy conditions. Right? This term is considered concerned with food handling තියෙනවා, food transport තියෙනවා, proper storage තියෙනවා, and also the actual processing of your materials. මේවා අපි අවසාන වශයෙන් ආහාර හදන තැන දක්වා මේ හැම දෙයකම food hygiene තියෙනවා. Right? Define food safety. අපි තවදුරටත් food safety ගැන කතා කරොත් එහෙනම් food safety refers to the conditions and practices that preserve the quality of food to prevent contamination and foodborne illnesses. Food safety කියලා කියන්නේ these are the collection of the conditions and practices that preserve the quality of food to prevent contamination and foodborne illness. ඊට පස්සේ අපිට දෙනවා food safety. Right? ආයෙත් අපි කතා කරා it includes quality and safety through the whole food chain. මේක තමයි මොකද quality and safety. All food chain එක ඇතුළේ තියෙන quality and safety. Then the quality of food not to cause harm to the consumer. හරිද? Not to cause harm. ඒක තමයි food වල quality එක. මොකද harm consumer ට කිසිම harm එකක් නොවන්නට තියෙන quality එකටත් අපිට food safety කියලා කියන්න පුළුවන්. right? එතකොට මේක තමයි දැන් අපි කියවනේ farm to plate concept බලන්න ඒක තමයි මෙතන පෙන්නලා තියෙන මේ food production chain එක. ඉතින් production අපිට නැව්වක් පෙන්නලා දෙන ගිහින් මුහුදු අල්ලගෙන එනවා. මුහුදේ මාළු අල්ලගෙන එනවා. ඊට පස්සේ dairy production, ඊට පස්සේ farm production මේ හැම දෙයක්ම මෙතන අපි start එකේ ඉඳන් මොනවද food අපි ඊට පස්සේ ඒක මෙතනින් process කරනවා. ඊට පස්සේ ආහාර අමුද්‍රව්‍ය විදිහට හදන්න. ඊට පස්සේ distribute කරනවා. distribute කරාට පස්සේ මේක retail shops වලට ගිහිල්ලා ගෙදරට යන්න පුළුවන්. එහෙම නැත්නම් restaurants වලට යන්න පුළුවන්. restaurant වලින් prepare කරලා නැත්නම් ගෙදරින් කෑම හදලා final consumers ලට මේවා එන්න පුළුවන්. ඉතින් ඕකට තමයි අපි කියන්නේ මේ food production chain එක කියන්නේ. එහෙම නැත්නම් මේක තමයි මේ පෙන්නන්නේ මොකද්ද? farm to plate තමයි මේ තියෙන්නේ. right? මොකද්ද HACCP කියලා කියන්නේ? අපි ඉස්සෙල්ලාම කතා කරානේ HACCP HACCP කියලා කියනවා. HACCP කියන මේක ඇවිල්ලා term එකක් මේ දිග term එකක් තමයි මේක කෙටි කරලා තියෙන abbreviation එකක්. ඒක it stands for hazard analysis critical control points. බලමු මොකද්ද කියලා. HACCP a well known and used food safety management system. මේ HACCP කියලා කියන්නේ food safety management system එකක්. ආහාර සුරක්ෂිත ක්‍රමවේද. And it is applicable for any size and any type of food business. මේක any size ඕනම size එක ඕනම type එක food business වලට apply වෙනවා. right? hotels වලට, restaurant වලට, snack bar වලට, grocery shop එකකට වෙන්න පුළුවන්, supermarket එකකට වෙන්න පුළුවන්, hospital එකකට, adult home එකකට වෙන්න පුළුවන්. ship එකක් එහෙම නැත්නම් ලොකු cruise liner එකකට වෙන්න පුළුවන්. මේ හැම දෙයකටම මේ HACCP කියන එක අපිට අදාළ කරගන්නට පුළුවන්. right? What are the key focus of HACCP? The key focuses of HACCP is attention to critical control points in food business operation. Food business operation එකේ තියෙන මේ ප්‍රධාන control points වල තමයි අපි මේ HACCP කියලා කියන්නේ. And it ensures that the food production and service do not occur any unsafe situation to eat. මේකෙන් අපිට මේ කෑම එක කිසිම මොකද කිසිම බාධාවක් එහෙම නැත්නම් මොකක් හරි unsafe දෙයක් වෙන්නේ නැති වෙන විදිහට පවත්වා ගන්න එක තමයි මේ HACCP කියලා කියන්නේ. බලන්න. critical control point CCP. ඔන්න තමයි. උගල hazard analysis කරන
critical control points වල තමයි මේ HACCP කියලා කියන්නේ. Each step of the food production process must analyzed to define what points which could go wrong and procedures must be put in place accordingly. Now the HACCP අපිට දෙනවා hazard analysis critical control points. එතකොට අපි මේ each step of the food production මේ food production එකේ තියෙන හැම step එකක්ම ප්‍රධාන steps තියෙනවනේ. ඔය ප්‍රධාන steps ටික අපි analyze කරන්න ඕනේ. ඊට පස්සේ identify කරන්න analyze කරලා ඒවා විශ්ලේෂණය කරලා අපි හොයාගන්න මොනවද? මේ දැන් තියෙනනේ process එකේ එක එක අපිට මොනවද මොකක් හරි අවුලක් යන්න පුළුවන් තැන් ටික අපි හඳුනා ගන්නවා. Which could go wrong and procedures must be put in place to accordingly. එතකොට ඒකට ඒක වළක්වා ගන්නට අපි ක්‍රමවේදයක් යොදනවා. ඔන්න ඕක තමයි මේ HACCP කියලා කියන්නේ. Right? So the HACCP 7 principles අපිට හම්බෙනවා. මොනවාද? principles 7ක් අපිට හම්බෙනවා. පළවෙනි එක conduct a hazard analysis. hazard analysis එක කරන්න ඕනේ. Then after we have to identify the critical control points. Then we will establish the criteria limits for each critical point. අපි මොනවාද? critical limits is establish the critical limit for each critical control point. critical limit එකක් අපි දාන්න. ඊට establish critical control points monitoring requirement. මොකද දැන් monitor කරන්න පුළුවන්. අපි මේක හරියට යනවද නැද්ද කියලා බලන්න monitor කරන්න එපා. එතන monitoring control points අපි දාන්න. right. ඊට පස්සේ establish corrective actions. අපි දැන් වැරද්දක් සිදු වුණොත් ඒක correct කරන විදිහ අපි හදනවා. right. Then after establish record keeping process. HACCP වල අනිවාර්යම දෙයක් තමයි records තියෙන්න ඕනේ. මොකද ඒකම records තියෙන්න ඕනේ. අපි කිචන් එකක් ගත්තොත් එimhe කිචන් එකේ පිහි ටික හරියට හොදලා ඒක තියෙන. ඊට පස්සේ හරි අපි කටින් බෝඩ් එක යූස් කරනවාද? ඒක අපි නෝට් කරන්න. ඊට පස්සේ විශේෂයෙන්ම තමයි ටෙම්පරේචර් කන්ට්‍රෝල්ස්. අපි අපේ ෆ්‍රීසර්ස් වල අපේ චිලර්ස් වල අපි හැමදාම ගන්න ඕනේ වෙලාවෙන් වෙලාවට දවසෙන් දවසට මේ අපේ තියෙන මේ ෆ්‍රීසර්ස් වල ටයිමින්ග්ස් අපි රෙකෝඩ් කරන්න ඕනේ. ෆ්‍රීසර් ටයිම්ස් රයිට්? ඒවා රෙකෝඩ් කරන්න. එතකොට ඒවා තමයි අපි මේ රෙකෝඩ් කීපින් කියලා දෙන්නේ. Right. අපි දැන් මේක දීර්ඝව පොඩ්ඩක් කතා කරමු. First one is to conduct a hazard analysis. Principle පළවෙනි එක. So what are we doing? Determine and identify food safety hazards. අපි food safety hazards ටික determine කරලා identify කරනවා. Then identify determine preventive plans to the food safety hazards. Then after a food safety hazard is any biological, chemical or physical. Hazard එකක් වෙන්නේ කොහොමද? Food safety hazard එකක් කියලා කියන්නේ it may be biological, it may be chemical, or it may be a physical hazard, property that may cause a food to be unsafe for human consumption. These objects can be contact with the food by accidentally, born within the food, or sabotage action. මොනවාද මේ condition මේ ඇති වෙන්න පුළුවන් අපිට biological, chemical and physical එක ඇති වෙන්න පුළුවන්, accidentally වෙන්නත් පුළුවන්. food එකෙන් ඇති වෙන්නත් පුළුවන්. එහෙනම් sabotage action එකකින් වෙන්නත් පුළුවන්. Right. Devani principle එක. Identify critical control points. Right. And CCPs. අපි identify කරගන්න. CCP is step procedure in a food manufacturing or handling process where a control can be applied and as a result the identified food safety can be prevented or eliminated or to reduce to an acceptable level. අපි දැන් මේ CCP critical control points අපි දානවා. එතකොට මොනවාද as a result එකේ මොනවාද අපිට පුළුවන් වෙන්නේ? hazard එක prevent කරන්න පුළුවන්, eliminate කරන්න පුළුවන්, reduce කරන්න පුළුවන් මොකක් හරි acceptable level එකකට. right. ඊට මෙතන දාලා දෙන මේ biological and chemical hazards. දැන් biological කියලා කියන්නේ මෙන්න මේ වගේ වල biologically වෙන්න පුළුවන් දේවල්. සතෙක් පැටිලා ඉන්න පුළුවන්, සතෙක්ගේ කුඩු දුවලා ඉන්න පුළුවන්, සතෙක්ගේ මොන හරි එකක ඇවිලා දෙන්න පුළුවන් ඒක. ඊට පස්සේ biological කියලා ගත්තොත් එහෙම එක bacteria, viruses මොන හරි තියෙන එක අපි කියනවා biological කියලා. අපිට ඇහැට සාමාන්‍යයෙන් පේන්නේ නැති දේවල්. ඊට පස්සේ chemically අපි පාවිච්චි කරන මොන හරි chemicals ඉඳ හරි එහෙම නැත්නම් ඒ ආහාරය තුල හැදෙන chemical එකක් ඉඳ අපිට ඒ කෑම එක hazard එහෙම නැත්නම් unsafe to eat status එකකට එනවා නම් අපි ඒකට chemical hazard එකක් කියලා කියනවා. ඊට පස්සේ physical මේ වගේ මොන හරි බාහිර foreign matter එකක් කෑමත් එක්ක තියෙනවා නම් අපි ඒකට physical hazard එකක් කියලා කියනවා. right. ඊට පස්සේ CCs for different food safety hazards අපිට මොනවාද critical control points දාන්න පුළුවන් biological ලේවට, chemical ලේවට, ඊට පස්සේ physical ලේවට. right. ඉතින් මෙන්න මේවා තමයි වෙන්න පුළුවන් අපෙන් වෙන්න පුළුවන් වැරදි දේවල්. hazards, food safety hazards, under cooking. හරියට උයලා නැහැ. දැන් ඌරු මස් වගේ පෝප් වගේ දෙයක් ගත්තොත් එහෙම හරියට
අපි සෙල්සියස් අංශක 100ට උෂ්ණත්වයකින් ඒ කියන්නේ බොයිලින් පොයින්ට් එක අපි හරියට ටික වෙලාවක් තිබ්බේ නැත්තම් ඒකේ ඉන්න වෝම් කෙනෙක් ඉන්නවා එයා මැරෙන්නේ නැහැ. ඒක අන්ඩර් කුක් වෙලා. ඒක hazard එක. then over exposing for room temperature. room temperature එකේ ගොඩ වෙලාවක් තියෙනකොට ඔය බැක්ටීරියා සනමන ඔක්කොම වැවෙනවා. අපි over exposing for room temperature. then food is not being stored under correct temperature. හරි temperature එකට අපි store කරලා නැහැ. උදාහරණයක් විදිහට දැන් අපි frozen items තියෙනවා නම් celsius අංශක 0ට වඩා අඩු උෂ්ණත්වයක තියන්න. මොකද එතකොට තමයි ඒක froze වෙලා තියෙන්නේ. නමුත් ඒ මහරියට තිබ්බේ නැත්නම් මාළු වගේ දෙයක් අපි celsius අංශක 0ට වඩා අඩුවෙන් තිබ්බේ නැත්නම් ඒක නරක වෙනවා. then expired food expire වෙලා තියෙනවා. pest waste inside the kitchen. pest ලගේ waste තියෙන්න පුළුවන්. හරිද? kitchen එක ඇතුළේ pest waste තියෙන්න පුළුවන්. ඉතින් ඔන්න ඕක තමයි biological hazards. then what are the chemical hazards that can be occurred? chemicals stored within the food processing environment. chemicals store කරලා තියෙන food processing environment. එමෙන්න අපි එවැලියෙන් තියනවා. damage packaging damage වෙලා තියෙන්න පුළුවන්. ඒක chemical hazard වෙන්න පුළුවන්. ඊට පස්සේ physically මොනවද වෙන්න පුළුවන් hazards? no hair covers used by kitchen staff. kitchen staff එකේ hair covers use කරලා නැහැ කොණ්ඩේ වැටෙනවා. ඉතින් එතකොට physical hazard එක. peeling of kitchen ceiling. kitchen ceiling එක kitchen එකේ තියෙන සීලිම පොතු වැටෙනවා. loosen parts in the food processing machine එකේ part එකක් loose වෙලා තියෙනවා. එතකොට ඒකෙන් සමහරක් වෙලාවට මොන හරි වෙලා ඒ කැලි වැටෙන්න පුළුවන්. ඉතින් ඕවා තමයි food safety hazards වෙන්න පුළුවන්. right. අපි third step එකට එනවා. third principle එක establish critical limit for each critical control point. ඔන්න අපි දැන් මේ critical limits දානවා මේ critical එහෙම නැත්නම් CCPUs වලට. a critical limit is the maximum or minimum value to which a physical, biological or chemical hazard must be controlled at a critical control point to prevent, eliminate or reduce to an acceptable level. මේ control limit එකක් දානවා. ඒක උපරිම වෙන්න පුළුවන්, අවම වෙන්න පුළුවන්. මොකද hazard එක කොච්චර දුරකට අපි දැන් control කරාද කියන එක. ඒ hazard එක physical, biological and chemical hazard must be controlled at a critical control point to be prevent, eliminate ඒකට බලක්වන්න එහෙම නැත්නම් සම්පූර්ණයෙන්ම අයින් කරලා දාන්න එහෙම නැත්නම් reduce කරන්න to an acceptable level. හරි. එතකොට controlling of critical points. එතකොට අපි ඉස්සෙල්ලාම කතා කරානේ දැන් critical points. එතකොට මෙන්න තියෙනවා control points. ඒකට දාන්න. බලන්න අපිට දාන්න මොනවද? under cooking. එහෙනම් අපි ඒකට දානවා cook food at the correct temperature. over exposing for room temperature, immediate transfer to the right storing. පුළුවන් දැක්ක ඉක්මනම මේක අපි right food storing එකට ගෙනියනවා. food is not being stored under correct temperature. store food under the correct temperature. expired food used before the foods are expired. ඔක තමයි අපි දාන point එක. right? expired food වෙනවා නම් අපි දානවා නැහැ. මේක තමයි limit එක. ඔයාලා food expire වෙන්න කලින් පාවිච්චි කරන්න ඕනේ. right. pest waste inside the kitchen. introduce a pest control system එකක් අපි introduce කරනවා. then chemical වෙන hazards මොනවද අපි කතා කරා ඒවට දාන්න පුළුවන් control points. Chemicals stored within the food processing environment store chemicals separately. Then damaged packaging. Do not accept food in damaged packaging. Then for the physical, no hair covers used by the kitchen staff. අපි ඒකට කරනවා අපි control point එක advise kitchen staff to wear chef hats. Then ඊළඟ එක peeling of kitchen ceiling. අපි ceiling එක repair කරනවා. Loosen parts in the food processing machine. අපි ensure all parts of the food processing machines are fixed properly. So those are the critical points that we can introduce. Then the fourth one, establish critical control points monitoring requirement. Then api establish karnawa. Right. Monitoring activities are necessary to ensure that the process is under control at each critical control point. Example, temperature හරියට දෙනවා, time එක හරියට දෙනවා, pH level එක, ඊට පස්සේ available chlorine level එක වතුර වල තියෙන. අන්න ඒ දේවල් අපි requirement එකක් දෙන monitoring requirement එක අපි establish කරනවා. So monitoring is a plan which includes observations or measurements to assess whether the critical control point is being met. So monitoring plan එකක් කියලා කියන්නේ මේක observation එකක් වෙන්න පුළුවන්. නැත්නම් මොකක් හරි use කරන measurement එකක් වෙන්න පුළුවන්. ඒ වෙන් අපි මොකද්ද අපි මේ CCP එක met වෙලාද කියන එක තමයි බලන්නේ. It provides a record of the flow of food through the establishment. So this provides a record of flow of food through the establishment. මේකෙන් අපිට මේ food මේ establishment එක හරියට food හරියට යනවාද කියන එක අපි ඒක සම්පූර්ණ අපි record කරනවා. මේ food එක කියන්නේ process එක වෙලා ආයි final customer යනකම් මුල ඉඳන් අගටම අපි මේ මුළු මේක record වෙන system එකක් තමයි මේකෙන් හැදෙන්නේ. right.
It has to be established corrective actions to be taken when monitoring indicates a deviation from the established criteria limit. මේක කරන්නේ මොකක් හරි corrective එකක්. මොකක් හරි දැන් අපි තේරෙනවා දැන් අපි critical points හඳුනාගෙන ඒවට limits දාලා ඒක control measurement එකක් දැම්මම පස්සේ දැන් අපිට අහු වෙනවා පොඩක් මොනවද? It indicates a deviation from the established critical limit. Critical limit එකෙන් පොඩක් deviate වෙනවා. අන්න ඒ to be taken මෙන්න ඒකට තමයි අපි මොනවද? corrective actions අපි දාන්න ඕනේ. If the critical limit is not met, take the necessary corrective action. Critical limit එක met වෙලා නැත්නම් අපි necessary corrective action එක ගන්නවා. So corrective action should be ensure that there is no product injurious to health. Product එකක් health එකට බලපාන්න නැති වෙන විදිහට අපි බලපාන්න නැහැ කියන එක ensure කරන එක තමයි මේක කරන්නේ. Ensure that there are no deviations in the CCP, right? එතකොට deviations නැහැ කියන එක අපිට corrective actions දැම්ම නම් අපිට ensure කරගන්න පුළුවන්. right? එතකොට මෙතන තියෙනවා අපිට මේ ආයි මේ ටික දාලා දෙන්න. දැන් අපි 6 වෙනකම් මෙතන තියෙනවා අපිට මොනවාද? food analysis කරනවා, preventive controls දානවා, monitoring procedures and we take the corrective actions, then verification and record keeping. හරි බලන්න. Examples for CCP deviations. right? මේ CCP deviations මොනවද වෙන්න පුළුවන්? Return damaged food packaging from the receiving counter. right? Return if expired. අපි දානවා දැන් මේ corrective actions දාන්නේ නේද? deviation වෙලා ඒක corrective action එක return damaged food packaging from the receiving counter. damage වෙච්ච ඒවා return කරන්න එපා. ඊට පස්සේ return if expired. expired නම් return කරනවා. return if bad smelling. fish, meat වගේ vegetables වගේ දේවල් bad smell එකක් එනවනම් return කරනවා. Calibrate if doesn't indicate the correct temperature. fridge එකේ හරි අපේ deep freezer එකේ හරි එහෙම නැත්නම් අපේ food holding area එකක හරි temperature එක හරියට වැඩ කරන්නේ නැත්නම් අපි ඒක මොකද calibrate කරනවා. calibrate if doesn't indicate the correct temperature. correct temperature පෙන්නන නැත්නම් අපි ආයෙ calibrate කරන්න ඕනේ. ensure periodical maintain works are attended. maintenance හරියට periodic වෙන්න ඕනේ. කාල වකවානුවක් අතුලත අපි තියෙන period එක අනුව ඒවා maintain වෙනවද කියලා අපි ensure කරනවා. then on next one, establish record keeping procedure. Record keeping එක අපි තියෙනවා. All monitoring activities should be documented. All monitoring activities should be documented. These documents should include with HACCP plan, monitoring records of CCPs and monitoring of the CCPs. එතකොට මේ critical control points ඔක්කොම මේකයිලා අපේ plan එක තියෙන්න ඕනේ. ඊට පස්සේ මේ records ටික තියෙන්න ඕනේ. ඒවා අපි හරියට maintain කරනවාද කියන ටික තියෙන්න ඕනේ. ඒ සියලුම දේවල් මේ අපේ record keeping plan එකේ නැත්නම් මේ records වල තියෙන්නට ඕන. right. Finally, establish procedures for ensuring the HACCP system is working as intended. Now, establish procedures for ensuring the HACCP system is working as intended. මේක හරියට වැඩ කරනවාද කියන එක අපි බලන්න ඕනේ. procedures දාන්න ඕනේ ඒකට. Validation ensures that the plants do what they were designed to do. ඒ කියන්නේ අපි plant එකක් කියලා කියන්නේ තියෙන sections ඒවා මොනවාද? ඒවා අපි design කරපු purpose එකට අනුව වෙන්න ඕනේ. right? successfully ensure a safe product. ඉතින් මේකෙන් අපිට පුළුවන් safe product එකක් ensure කරන්න නැත්නම් safe product එකක් prepare කරන්න පුළුවන්. and also it ensures the all HACCP plans are validated and implemented. ඉතින් හරි HACCP plans අපිට හරි විදියට ගැලපෙන HACCP plans ටික අපි validate කරලා අපි ඒවා implement කරාද කියන එක අපිට ensure කරන්න පුළුවන් at the 7th step. right. So with that we have come to the end of that part also. ඉතින් ඒකේ අපි අවසානයේ ඇවිල්ලා තියෙනවා. ඒකට අපි මේ පාඩමෙන් අපි කතා කළේ මේ ප්‍රධාන වශයෙන්ම අපි කතා කරේ HACCP ගැන. එහෙම නැත්නම් HACCP නැත්නම් hazard analyze critical control points ගැන තමයි අපි මේ unit එකෙන් කතා කළේ. ඉතින් ඒත් එක්ක අපි අද කතා කරා අපි introduction කතා කරා අපි food safety ගැන. ඊට පස්සේ අපි කතා කරා HACCP ගැන කතා කරාද? HACCP අපි දීර්ඝව කතා කළා. ඉතින් ඔන්න ඒවත් එක්ක අපි අද session එක අවසානට ඇවිල්ලා ඉන්නවා. ඉතින් ඔයාලට ආරාධනා කරනවා අපේ මේ session එක හොඳයි නම් දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් අපිත් එක්ක රැඳිලා ඉන්නවා ඔයාලා අපිව subscribe කරලා bell icon එක click කරලා notification on කරගන්න. එතකොට මේ lesson එකේ නැත්නම් මේ module එකේ අපිට ඉදිරි videos අපි දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම ජයග්‍රාහී අනාගතයක්. වීඩියෝත් එක්ක රැඳිලා හිටියට බොහොම ස්තුතියි.